ආයිබෝවන් සුදර්ශන බ්‍රෝ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද YouTube channel එක ප්‍රොමෝට් කරන්න කියලා. ඇත්තටම මේක YouTube එකෙන්ම දීලා තියෙන feature එකකින් තමයි අපි මේ channel එක ප්‍රොමෝට් කරන්නේ. වීඩියෝ එක යන කලින් මතක් කරන්න කැමතියි පහළ රතු පාට subscribe button එක press කරන්න. ඊට පැත්තේ bell icon all කරලා මේ වගේ වටිනා videos වල notification එක මගින් ඔයාලඟටම ගෙන ගන්න පුළුවන්. හරි අපි බලමු කොහොමද channel එක ප්‍රොමෝට් කරගන්න කියලා. ඔයා ඉස්සෙල්ලාම Chrome browser එක open කරගන්න. PC එකෙන් කරන කට්ටිය මේ විදිහට කරන්න පුළුවන් PC එකනොත් මෙතන මේ තිත් තුනේ icon එක click කරලා desktop site කියන එකට ටික් කරන්න මේ විදිහට ඊට පස්සේ මෙතන search කරන්න www.youtube.com කියලා. හරි youtube.com කියලා search කරාට පස්සේ මෙන්න මේ වෙනවා PC එකේ පෙන්වන විදිහට තමයි මෙන්න මෙතන පෙන්වන්නේ. මේ විදිහට YouTube එක බලා ගන්න පුළුවන්. මෙතන අයිනේ තියෙන ඔයාගේ logo එක. ඒ logo එක ඔයා එකපාරක් click කරන්න. ඊට පස්සේ දෙන්න your channel කියන එක. your channel දුන්නාට පස්සේ මේ විදිහට interface එක අපිට බලා ගන්න පුළුවන්. මෙතන ඔයා දෙන්න කස්ටමයිස් channel කියන එක කස්ටමයිස් channel එක දුන්නාට පස්සේ මේ විදිහට තැනකට අපි වෙනවා. ඊට පස්සේ ඔයා මෙහෙම කරන්න ඕනි. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන featured section කියලා බලා ගන්න පුළුවන්. ඒකට යටින් short videos uploads එහෙම තියෙනවා. ඔයාලට මෙතන featured section එකට කෙලින්ම තියෙනවා add section කියලා. ඔය add section කියන එක click කරන්න. ඊට මේ විදිහට dialog box එක open වෙනවා. මෙතනින් ඔයා තෝරන්න ඕනේ අන්තිමට featured channels කියන එක. ඔයාලට තේරෙන්නේ නැති මෙතන අන්තිමට තියෙනවා featured channel කියන එක. ඒක click කරන්න. හරි featured channel කියන section එකට ආවට පස්සේ අපිට මේ විදිහට interface එක බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයාගේ section එකට අදාළ title එකේ නම මෙතෙන්ට දෙන්න පුළුවන්. මම මෙතන දෙනවා my favorite YouTube channels කියලා. මට කැමතියක් දාගන්න පුළුවන්. හරි මම මේ විදිහට title එක type කරගත්තා. මෙතන ඊළඟට දෙනවා any channel on YouTube කියලා. මේ any channel on YouTube කියන එකේ ඔයාගේ featured channel එකක් විදිහට add කරන්න බලාපොරොත්තු වෙන channel එකේ name එක මෙතන enter කරන්න. මම විදිහට මගේ channel එකේ නම enter කරනවා. හරි channel එකේ නම enter කරලා පස්සේ මේ විදිහට මගේ channel එක උඩින්ම බලා ගන්න පුළුවන්. ඔයාලගේ featured channel එකට add කරන්න ඕන channel එක උඩ මෙහෙම මේ විදිහට tick mark එක දාන්න. එතන මම tick mark එකක් දැම්මා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට යටට යන්න බලා ගන්න පුළුවන්. මෙතන done කියලා බටන් එකක් තියෙනවා. ඒ done කියන බටන් එක වලට දෙන්න පුළුවන්. මේ වැඩේ කරනකොට ඔය අනිවාර්යෙන් ඔයාගේ යාළුවෙක්, ඒ කියන්නේ යාළුවෙක් තව YouTube channel එකක් තියෙන කෙනෙක් එක්ක මේ විදිහට දෙන්නට featured channel එක add කරලා එහෙම කරොත් මේ වැඩේ ගොඩක් සාර්ථක වෙනවා. හරි මේ විදිහට featured channel එක add කරාට පස්සේ ඔයාලට මෙතන publish කියන බටන් එක නිල් පාට බටන් එක දෙන්න පුළුවන්. ඉතින් මේ ක්‍රමයෙන් ඔයාට ඔයාගේ channel එක ප්‍රොමෝට් කරගන්න පුළුවන්. එතකොට ඔයාගේ channel එකේ views වැඩි වෙනවා. ඔයාගේ channel එකේ views වැඩි වෙනවා. අනිත් එක්කනාගේ අනිත් featured channel එකේ views වැඩි වෙනවා. අපිට බලාගන්න පුළුවන්. ඉතින් මේ ක්‍රමය ඇත්තටම 100% සාර්ථක ක්‍රමයක්. මම අත්දැකීමෙන් කියන්නේ. ඉතින් අපිට මේ දෙකට මෙතන add section එකකින් ඔයාට featured channel add කරගන්න පුළුවන්. හරි යාළුවනේ මේ වීඩියෝ වැදගත් වෙනවා නම් යාළුවන්ට share කරන්න අමතක කරන්න එපා. පාල්දී රතු පාට subscribe button එක press කරන්න. ඊට පැත්තේ bell icon එක all කරොත් මේ වගේ වටිනා videos එකක් ගාඩම ගෙන ගන්න පුළුවන්. හරි යාළුවනේ මේ වගේ වීඩියෝ එකකින් අපි ඊළඟ දවසෙත් හමු වෙමු. ඔබට සුබ දවසක්.